ආයිබෝවන් හැමෝටම රෙසිපි ස්ටෝරි YouTube නාලිකාවට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න ලෑස්ති වෙලා ඉන්නේ රසම රස බණ්ඩක්කා කරියක්. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. මම ගත්තේ පැහුණු බණ්ඩක්කා. වෙළඳපොලෙන් සමහර අය පැහුණු බණ්ඩක්කා ගේන්නෙත් නෑ. රපටි කරල්නේ තෝරලා ගේන්නේ. මේ බණ්ඩක්කා කරිය කෑවොත් නම් ඔයාලා එහෙම කරන එකක් නෑ. මේ විදියට හැදුවොත් ආසාවෙන් කයි. මේක හදන්න අරගෙන තියෙනවා හොදින් සෝදලා සිහින්ව කපාගෙන කහයි ලුණුයි තවරගත්තු බණ්ඩක්කා ග්‍රෑම් 400ක්. තක්කාලි ගෙඩි භාගයක් පොඩිවට කපාගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩි භාගයකුත් පොඩිවට කපාගෙන තියෙනවා. කරපිංචා ටිකක්, රම්පේ, අමු මිරිස් කරල් දෙකකුත් කපාගෙන තියෙනවා. තලාගත් සුදු ලුණු ගෙඩියකුත් කුරුඳු පොතු කෑල්ලකුත් ඕන වෙනවා. තව මිරිස් කුඩු තේ හැඳි දෙකක්, ලුණු කුඩු අවශ්‍ය පමණ, කහ තේ හැඳි භාගයක්, තුනපා තේ හැන්දක්, උළු හාල් ටිකක්, පොල් කිරි කෝප්ප 3 කාලක් විතර ඕනේ. ඉස්සෙල්ලාම අපි කහයි ලුණුයි තවරගත්තු බණ්ඩක්කා ටික රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. හැබැයි අඩු ගින්දරේ කර වෙන්නේ නැතුව බෙද ගන්න. නැත්තම් රස නැති වෙයි. තියෙන්නේ එහෙම බෙදගත්තු බණ්ඩක්කා. තෙල් කන්න අකමැති කෙනෙකුට එයා ෆ්‍රයර් එකක් තියෙනවා නම් ෆ්‍රයි කරලා උනත් ගන්න පුළුවන්. රසේ වෙනසක් වෙන්නේ නැහැ. ඊට පස්සේ තවත් භාජනයකට තෙල් ස්වල්පයක් දාලා ඒක රත් වෙනකොට තලාගත්තු සුදු ලුණු, කරපිංචා, රම්පේ, උළු හාල්, අමු මිරිස් කුරුඳු පොත්ත දාලා සුවඳ එනකම් බෙද ගන්න. ඊට පස්සේ පොල් කිරි එකතු කරලා ඒකට බණ්ඩක්කයි තක්කාලි ඇර අනිත් මිරිස් ඇතුළු ඉතුරු සීලු 3-5 වර්ග දාලා හොඳින් උතුරවා ගන්න. හැබැයි ලුණු දානකොට චුට්ටක් අඩුවෙන් දාන්න. ඉස්සෙල්ලා ලුණු දැම්මනේ අපි බණ්ඩක්කා බදිනකොට. නැත්තම් ලුණු වැඩි වෙයි. ඊට පස්සේ අන්තිමේදී බණ්ඩක්කයි තක්කාලි එකතු කරලා විනාඩි 2ක් විතර උයා ගන්න. ඊට පස්සේ බණ්ඩක්කා කරියේ රස බලන්නකෝ. තව එකක්, තෙල් වැඩිපුර කන්න කැමති නැති අයට පුළුවන් ටෙම්පරාදුව නොකර බණ්ඩක්කා තක්කාලි හැර සියලුම දේවල් පොල් කිරි වලට එකතු කරලා ඒක හොඳින් උතුරවගෙන එනකොට අන්තිමට බණ්ඩක්කයි තක්කාලි එකතු කරලා උයා ගන්න. ඒත් රසයේ වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් වීඩියෝ එක බැලුව ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.